අයිබෝන් කියලා පිළිගන්න ඔටෝමොබයිල් ලෝක YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙක්වම. ඔයාලා හැම කෙනෙක්ටම මතක ඇති අපි ඔටෝමොබයිල් ලෝක YouTube channel එකෙන් කතා කරපු සීට් 65 semi luxury බස් රථය ගැන වීඩියෝ එක. ඒ වීඩියෝ එක බලපු ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා Leyland Viking බස් රථය ගැන වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් එහෙම කමෙන්ට් කරපු හැමෝටමයි Leyland Viking බස් රථය ගැන විස්තර හොයන Leyland Viking බස් රථය මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න හැම කෙනෙක්ටම වැදගත් වෙන වීඩියෝ එකක් අද වොන් අපි අරන් ආවා. Leyland Viking බස් රථය ගැන කතා කරද්දී සීට් 42 සිට සීට් 58 දක්වා 42, 44, 49, 54 සහ 58 වශයෙන් බස් රථ අපිට බලා ගන්න පුළුවන්. මේ Leyland Viking බස් රථයේ Euro 4 common rail intercooler turbocharged 160 horsepower engine එකකින් බල ගන්න වෙන අතර අලුතින් නිෂ්පාදනය වන සියලුම බස් රථයන්ම සෙන්සර් තාක්ෂණය අන්තර්ගතව නිෂ්පාදනය වන බස් රථ කියලා තමයි හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මේ බස් රථය තුල ඉදිරිපස ගියර් 6ක සම මුහුර්තන ගියර් පද්ධතියක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ බස් රථයේ බ්‍රේක් සිස්ටම් එක ගැන අපි කතා කරොත් මේ බස් රථය තුල full air dual line ABS බ්‍රේක් සිස්ටම් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මේ normal Viking බස් රථය සහ sensor බස් රථය අතර body සහ suspension වල විශාල වෙනසක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඊට අමතරව ලීටර 239ක ඉන්ධන ධාරිතාවයක් සහිත ඉන්ධන ටැංකියක් සහ 12 වෝල්ට් බැටරි දිත්වයක් සමගින් 24 වෝල්ට් ඉලෙක්ට්‍රික් සිස්ටම් එකක් මේ බස් රථය අන්තර්ගත වෙනවා. ඒ වගේම මීට පෙර පැවති Leyland Viking බස් රථවල තිබූ ආකාරයටම මගින්ගේ සුව පහසුව වෙනුවෙන් ගමන්වලු රඳවා ගැනීම සඳහා ඉඩකඩ මේ සෙන්සර් බස් රථයටත් ඇතුළත් කරලා Leyland සමාගම විසින් නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් මේ Leyland Viking බස් රථය මිලදී ගන්න Leyland සමාගමේ පාරිභෝගිකයන් වෙනුවෙන් නොමිලේ සම්පූර්ණ සේවා වාර 3ක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ Leyland Viking නවතම බස් රථයේ මේ වෙන විට පැවතෙන මිල ගණන සඳහන් කළොත් රුපියල් 1,20 ලක්ෂයේ සිට මේ බස් රථ අලෙවි වෙනවා. මෙම Leyland Viking බස් රථය පිළිබඳව ඔටෝමොබයිල් ලෝකයේ අපිට විස්තර ලබා දුන් ලංකා Ashok Leyland සමාගමේ ප්‍රධාන විධායක අලෙවි නියෝජිත වන ටිලන්ත මනම්පේරි මහතා පැවසූ ආකාරයට මෙම බස් රථය මිලදී ගැනීමට පෙර ඇඩ්වාන්ස් මුදලක් ගෙවීම අනිවාර්ය වෙනවා. මේ ඇඩ්වාන්ස් මුදල ගෙවා මාස 3කට පස්සේ තමයි අපිට Leyland Viking බස් රථය මිලදී ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඔයත් අලුතින්ම බස් රථය මිලදී ගැනීමට බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් Leyland Viking බස් රථය මිලදී ගන්න එක ඉතාමත් හොඳ පියවරක් කියලා අපිට නිර්දේශ කරන්න පුළුවන්. මොකද කියනවා නම් මේ වෙනකොට වෙළඳපොලේ සාමාන්‍ය බස් රථ අතරින් වැඩිම සෙකන්ඩ් මාකට් එකක් තියෙන බස් රථය කියලා Leyland Viking බස් රථය අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ බස් රථය පිළිබඳව අපිට විස්තර ලබා දුන් ලංකා Ashok Leyland සමාගමේ ප්‍රධාන අලෙවි නියෝජිත ඩිලන්ත මනම්පේරි මහතාට බොහොමත්ම ස්තුතිවන්ත වන අතර මේ බස් රථය පිළිබඳව වැඩි විස්තර දැන ගැනීමට හෝ මිලදී ගැනීමට බලාපොරොත්තු වන්නේ නම් අපගේ ඔටෝමොබයිල් ලෝක YouTube නාලිකාවේ දුරකථන අංකය වෙන 071 060 24 38 දුරකථන අංකයට WhatsApp පැනවිඩියක් හෝ දුරකථන ඇමතුමක් ලබා ගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න, අපේ ඔටෝමොබයිල් ලෝක YouTube channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඔබට සුබ දවසක්.